නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ පුත්තවත්තු මනුස්සානං තීති. ධර්මානුශාසනාවෙහි සදහැබර අනුග්‍රහක දායකත්වය දරන්නා වූ ආදරණීය දෙමව්පියන් ප්‍රමුඛ මෙම ධර්මානුශාසනාව නරඹනු ලබන්නා වූ සදහැබර පින්නතුනි, අනුග්‍රහක දෙමව්පිය යුවල සාර්ථක දරු පරපුරක් බිහි කිරීම උදෙසා දෙමව්පිය කාර්යභාරය නම් වූ මාතෘකාවක් මට ලබා දී තිබෙනවා. බොහොම ස්තුතියි, බොහොමත්ම ස්තුතියි මෙබඳු මාතෘකාවක් ලබා දීම පිළිබඳව. නිවන් මඟ කෙළවර නුනත් නිවන් මඟට උපනිශ්‍රය වෙන ආකාරයෙන් දර්ශනයම උපයෝගී කර නොගත්තත් අප සතු දැනුම උදව් කරගනිමින් මේ සමාජයේ පවතිනා වූ නොදැනුවත්කම් ටිකක් සමනය කරලා වෙන්නවන ආකාරය පැහැදිලි කරලා දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. පළමුව තේරුම් ගන්න, සමයන් නැත්නම් ආගම් පහළ වෙන්න පෙර තමයි මිනිසා මේ ලෝකෙට ඇවිත් තිබුණේ. මිනිසා මේ ලෝකෙට ආපු එකේ පාරිසරික සත්‍ය අදටත් සංඛ්‍යා ලේඛන හොයලා බලන්න. ස්ත්‍රී වර්ගය 50%යි පුරුෂ වර්ගය 50%යි ආසන්න වශයෙන් පොඩි පිටි වෙනස්කම් තියෙන්න පුළුවන්. පවුලක නෙමෙයි සමස්තයක් වශයෙන්. මේ පාරිසරික සත්‍ය අපට පෙන්වන්නේ තනියෙන් ජීවත් වෙන්න බැරි නම් දෙන්නෙක් එකතු වෙලා ජීවත් වෙන්න කියලා. ඒ වගේම දෙන්නෙක් එකතු වෙලා දියුණු කරගත්ත තාක්ෂණය, දියුණු කරගත්ත බුද්ධිය, දියුණු කරගත්ත දහම් දැනුම වගේ මේ හැම දෙයක්ම ඉදිරි පරපුරට දෙන්න පරපුරක් හදන්න කියලා ඔය නොකිය කියලා තියෙන්නේ. සිද්ධාර්ථ කුමාරයාටත් දරුවෙක් හදලා ගිහිගේ හැර ගිහින් බුදු වෙන්න බාධාවක් වුණේ නැත්නම් දරුවෙක් හදන එක නිවන් මඟ යන්න බාධාවක් වශයෙන් කල් තියා හැම හිතන්න එපා. ඒ වගේම සිදුහත් කුමාරයා බවට පත් වෙන මේ බෝසතාණන් වහන්සේ නිකම්ම මෙහි ආවේ නැහැ. කාලය, දීපය, දේශය, කුලය, මව් බලලයි ප්‍රතිසන්දි ගත්තයි කියලා කියන්නේ. බෝසත්තරුන්ට පමණක් නොව දියුණු නොනක් ඇති ප්‍රතිසන්දි ගන්න ඉන්න අපි එකට කියන්නේ භවිකයන් කියන වචනේ. එහෙම නැත්නම් අතීත කුසල කර්ම ශක්තියට අදාළ පෞද්ගලිකත්වයට හැකියාවක් තිබෙනවා අදාළ මව තෝරාගන්න. මේක මේ පුනර්භවයේ සංකල්ප පැහැදිලි කරන දේශනාවක් තුළ දැනගෙන මව් කුසට ඇවිදින් බැනගෙන ඉඳලා දැනගෙන බිහි වෙනවයි කියලා වචනයක් තියෙනවා. අනේ කරුණවනුව ගත් කල මේ දරුවෙක් පිළිසඳ ගන්නවයි කියන එක අහම්බයක් නෙවෙයි. නමුත් වර්තමාන සමාජයේ ඇතැම්ම කල්පනා කරනු ලබනවා බිහි වුණන් පස්සේ ඇඳුම් හරි ගස්සලා දෙන එක, කණ්ඩ බොණ්ඩ දෙන එක තමයි දරුවෝ හදන එක කියලා. මානන් දකින්නේ බිහි වුණන් පස්සේ නෙවෙයි දරුවෝ හදන්න ඕන. දරුවා හදන්නට මව්පියන් සතුව බුදුදහමේ උගන්වපු බොහෝ කරුණු පිළිබඳ අවබෝධයක් තියෙනවා නම් වඩා හොඳයි කියලා මට හිතෙනවා. ඒ අනුව දරුවා පිළිසඳ ගන්න ඕන පළමුව මව්පියන්ගේ හිතේ. අපට ඕන කෙබඳු දරුවෙක්ද? මතක තබා ගන්න. ඒ සාකච්ඡා කරලා ඊට පස්සේ තමයි ඊට අවශ්‍ය ඊළඟ පියවරවල්. ආර්ථිකය ශක්තිමත්ද, ගෙවල් දරවල් තියෙනවද කියන කාරණය පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනකමක් තිබෙන්නේ. ඒ වගේම මම දන්න පෞද්ගලික කරුණු කීපයක් තිබෙනවා. දරුවන් නැති කාන්තාවක් යම් පූජනීය ස්ථානයකට ගිහින් පුද පූජා පවත්වලා ප්‍රාර්ථනයක් කිරීමේ ප්‍රතිඵලයක් වශයෙන් එතන මේ මව යනවා දුටු කෙනෙක් පිළිසිඳ ගත්තයි කියන කතාවක් මම දන්නවා. ඒ වගේම මගේ ළඟට ආපු මා දන්න හඳුන තරුණ වයසේ අය මාස 9ක් අවුරුද්දක් දෙකක් ගිහින් තාමත් දරු සම්පතක් නැහැ කියපු අයට
ඔවුන්ගේ මානස වෙනස් කරලා දීලා අදාළ පූජනීය ස්ථානයකට ගිහින් රැඳලා ඉන්නයි කියලා ඔවුන්ට මාතෘත්වයේ පීතෘත්වය ලබා දුන්න පෞද්ගලික අත්දැකීම් අපට තිබෙනවා. පෞද්ගලිකව මං හිතන්නේ මගේ මව නැත්නම් අපේ අම්මා කියන්න ඕන මොකද මම විතරක් නෙවෙයි තව 4 දෙනෙක් ඉන්න නිසා බුද්ධ ජයන්තියට අදාළ වත්පිළිවෙත් වල ආගමික කටයුතු වල නිරත වුණ තරුණියක් වශයෙන් සිට නිසා වෙන්නට ඕන අපට මේ ගමන එන්නට පාවාඩ එළලා තියෙන්නේ අපේ මව්පියන්. මා නියෝජනය කරන නිකාය හිටියව අනුනාහිමි නමක් වන පූජ්‍ය පඬිත හේන්ද්‍රිදර ඥානසිංහ නාහිමියන් යනු බුද්ධ ශාසනයට පූජා කරන්න මට දරුවෙක් ලැබෙන්න කියලා කරපු අම්මෙකුගේ ප්‍රාර්ථනාවක්. එහෙම තියලා මාස 3ක් බෝධි පූජා තැබීමේ ප්‍රතිඵලයක්. මේ රටේ දැනටත් වැඩ ඉන්න අන්‍යාගමික පවුලක උපන් දරුවෙක් වන ඒ මම දන්න කෙනා දරුවෝ සම්පත් නැහැ කියලා කනගාටුවෙන් ඉන්නකොට බෞද්ධ කාන්තාවකගේ උපදෙස් පරිදි සුදු ඇඳගෙන ආගමික බව එහෙමම තිබියදී බෝධි පූජා තබන්න ගොස් ලබාගත් දරු සම්පතක් තමයි ඔය කියන කෙනා. දැන් මේ ඔක්කොම ඉදිරිපත් කරන්න ඒකයි දැනුම උදව් කරගෙන කියලා. මා දකිනවා මේකේ මේ අර ඔබ දන්නවනේ ඔය ගුවන් විදුලි මීටරේ රූපවාහිනී මීටරේ සුසර කරනවා කියලා එකක්. දශමයට හරියට අහුනොත් තමයි ඇහෙන්නේ නැත්නම් ඇහෙන්නේ නැහැ. අන්න මේ වගේ මව්පියන්ගේ සහ දරුවන්ගේ චේතනා නැත්නම් මීටරේ නැත්නම් චින්තනය සම තත්වයකටපත් වෙන්න වෙනවා. එහෙම වුණාම තමයි උසස් මව්පියන්ට උසස් දරුවන් හම්බ වෙන්නේ. එහෙම වුණාම තමයි කාලකන්ණි මව්පියන්ට කාලකන්ණි දරුවන් හම්බ වෙන්නේ. එහෙම වුණාම තමයි පව් ගෙවන්න නැත්නම් Tamanට වද දෙන්න දරුවෝ Taman ගාවට එන්නේ මේවා තේරුම් ගත්තේ නැතුවම. ලෙඩම හදාගෙන ඇවිදින් ඒ වෙනුවෙන්ම වියදම් කරන්න ජීවිතයක්ම නැති විදිහට. සංවේදී දරුවන් මේ විදිහට මව්පියන්ට ලෙන්ගත්ව ආදරය කරන අය මේ උසස් මානසිකත්වයෙන් යුක්ත අම්මලා තාත්තලා ගාවට එන්නේ. ඒකයි මම කියන්නේ මේක දරුවා කුසේ පිළිසඳ ගන්න ඉස්සරලා හිතේ පිළිසඳ ගන්න ඕනයි. මා දන්න ආකාරයට එබඳු මියගොස් සිටින්නා වූ ඝනකයක් උරුම කරගත්තේ නැති මව්කුසක් බලාපොරොත්තුවෙන් සිටින්නා වූ උත්පත්ති ස්ථාන පරදත්ත උපජීවීන් වෙන්නත් පුළුවන් නැත්නම් උත්පත්ති ස්ථාන දෙවියන් වෙන්නත් පුළුවන්. සමහරට කියන්නේ දෙවි ලෝකේ ඉඳලා ආවා කියලා කියන අයත් ඉන්නවා. එතකොට ගමේ රටේ කතාවක් තියෙනවා දෙවි ලෝකේ ඉඳලා ආව නම් වැඩියෙන් මල් වලටයි ලස්සනටයි කැමති කියලා කතාවකුත්. මම කතාව විතරයි මතක තියාගන්න. එතකොට මේ බුදු සමයේ සඳහන් වෙන මහා තණ්හා සංකේ සූත්‍රයේ පෙන්වන්නේ මේකට කරුණු තුනක් එකතු වෙන්න ඕනේ කියන එක. එක කරුණකින් බෑ, දෙකකින් බෑ, තුනම එකතු වෙන්න වෙනවා. ඔව්. කාන්තාවක් සතු දරුවන් ලැබීමේ හැකියාව ඔබ වචනෙන් දැනගන්න මම මෙතන වචනේ පාවිච්චි කරන්නේ අවුරුදු 12න් 15න් පස්සේ 50 55 වෙනතුරු මවක් වීමේ හැකියාව කාන්තා සිරුරක් තුළ ක්‍රියාත්මක වෙනවා. එතකොට මෙතෙන්ට එකතු කරන්න ඕන පියෙකුගේ පැත්තකින් කොටසක්. මේ දෙක තමයි මම කියන්නේ ගඩොල් සහ සිමෙන්ති කියලා. නැත්තම් ගඩොලුයි වැලි සිමෙන්ති. දැන් එකතු කරලා තියෙනවා. නමුත් තව බාස් ආවේ නැත්නම් හදන්න බෑ ගෙවල්. ඔතෙන්ට බාස් එන්න ඕන බාස් නැහැ. අන්න ඒ වගේ ගන්ධබ්බෝ පට්ටුපට්ටිතෝ හෝති කියන පදෙන් පෙන්වන්නේ තුන්වැන්නාගේ පැමිණීම. ඔකට විඥානයක් මව් කුසට බැස කිරීම ගැනීම කියන වචනේ පාවිච්චි කරන්න එපා. එතකොට විඥානයේ මිනිස්සු ආත්ම කොට ගන්නවා. වෙහෙන් එන එකක් කියලා හිතා ගන්නවා. ඒ නිසා මේ වචනේ පරිවර්තනයේ දෝෂයක් තිබෙන්නේ ඒක තුන්වැන්නාගේ පැමිණීම නැත්නම් අතීත ඒ ක්‍රැස් කරා වූ කර්ම ශක්තියක අවිද්‍යාව දුරුණා නොවුණා වූ පැවැත්ම. අවිද්‍යාව දුරුණා නම් පැවැත්මක් තියෙන්නේ නැහනේ. ඒ පැවැත්ම තමයි දෙන්නේ. අන්න එතකොට මේ හේතුනේ මේ හේතු එකතු වෙන්න වෙනවා. ඇමරිකාවේ පාපන්දු තරංගයක් විකාශනය වෙනවා අපිට පේන්නේ නැහැ. නමුත් අපි රූපවාහිනිය සුසර කරගත්තොත් තත්පර ගණනක් ඇතුළත අපට පේනවා. එතකොට තත්පර ගණනක් ඇතුළත පේන්නේ මෙහෙන් මෙහාට එනවා කියන වචනේ පාවිච්චි කරන්නත් බෑ. ගුවන් යානයකින් එන නම් පැය 36ක්ද 48ක්ද යනවා. නමුත් තත්පර ගණනක් ඇතුළත. එනම් මේ හේතු එකතු වීම නම් වූ අපට පේන භෞතික ලෝකයේ ඉක්මවා යන ක්‍රියාවලියක් මේ භෞතික ලෝකයේ රූපවාහිනී ගුවන්විදුලි යන්ත්‍රවල තරංග ආශ්‍රයෙන් නැත්නම් ඔබ පාවිච්චි කරන දුරකථන ආශ්‍රයෙන් මේක ක්‍රියාත්මකයි. ඊට වඩා සියුම් වේගවත් දෙයක් තමයි මේ සිද්ධිය.
මේ කාරණා තේරුම් ගත්තම එහෙනම් මෙලොවට ඇවිදින් තාරුණ්‍යයටපත් වෙලා වෘත්තියක් කරලා මුදල් සල්ලල් උපයාගෙන ඉන්නවා නම් ඉදිරි පරපුරක් Tamanගේ ආර්ථිකයට හැකි ආකාරයට හැකි ගණනක් සීමා පනවන්න අවශ්‍ය නැහැ. හදන එක හොඳ දෙයක් වශයෙන් තමයි අපි දකින්නේ. ජාතියක් ඉන්න ඕන, රටක් තියෙන්න ඕන, ඉදියුණු කරගත්ත සාක්ෂණයන් තියෙන්න වෙනවා. නමුත් ඒක තනිකරම භෞතික ක්‍රියාවලියක් වෙන්නේ නැහැ. අන්න ඒකයි තේරුම් ගන්න ඕන. අන්න මව්පියන් තැන්පත් නම්, ඉවසිලිවන්ත නම්, කල්පනා කරලා කටයුතු කරනවා නම් එතකොට ඔවුන්ට ඒ සඳහා සෙත් පිරිත් දේශනා කරවා ගන්නට, බෝධි පූජා තියන්නට වගේ සූදානම් වෙන්න තියෙනවා. අර හිත සකස් කිරීම ඔක්කොගෙම කරන්නේ. තේරුම් ගන්න ඕන. එතකොට මං හිතනවා ඒකට වඩාත් මාසයක් දෙකක් තුනක් විතර එම් පිළිබඳව හිතලා මේ චේතනාව සිතෙහි ගැබ් ගන්න ඇරලා ඊට පස්සේ තමයි මේ කටයුත්ත කරන්න ඕනයි කියලා. දැන් මෙහිදී මම අනිවාර්යෙන්ම කියනවා සමාජයට නිහීන පෞද්ගලික ආසාවක් ඉටු කර ගැනීමේ අතුරුඵලයක් වශයෙන් නම් දරුවෝ මේ සමාජයට ගෙන්නන්න එපා. තවත් තේරෙන භාෂාවෙන් කියනවා නම් තාත්තා බීලා 4 ගාතෙන් ගෙදර ඇවිදින් තමන්ගේ පෞද්ගලික ඕනෑකම ඉටු කර ගැනීමේ අතුරුඵලය දරුවා නොවිය යුතුයි. තේරෙනවනේ මං කියන දේ? මම කියන්නේ දරුවන් හදන එක පූජනීය ක්‍රියාවක් සමාජයට. නැත්නම් මම මේ ගත්ත වචනේ දැන් ගන්නවනේ. පුත්තා වත්තු මනුස්සානං. බුදුරජාණන් වහන්සේ දරුවෝ කියන්නේ කාලකන්ණිය වදකාරය ටිකක් කියලා දේශනා කළා නෑනේ. මිනිස්සුන්ට තිබෙන වස්තුවක්. පුත්තා කියන්නේ පුතුන් කියන එකක් නෙවෙයි දරුවෝ කියන එක. දරු සම්පත් අපි එකට කතා කරන්නේ. දරු සම්පතක්. ඉතින් ඒ නිසා ඒක සම්පතක් කරගන්නට කල්ැතුව මව්පියන් තේරුම් ගන්න සූදානම් වෙන්න ඕන. එතකොට තමන්ගේ උසස් මානසිකත්වයට අදාළ පුනර්භවිකයෙක් අපි එහෙම වචන කතා කරමුකෝ තමයි ඔබට එකතු වෙන්නේ. එයා රජ කෙනෙක්ද කරන්නේ, බුදු පුතෙක්ද කරන්නේ, සමාජ සේවා කරන කෙනෙක්ද කරන්නේ කියන එක ඔබ ළඟ තියෙන්න ඕනවා. මතක තබා ගන්න. එයා සමාජයට අවශ්‍ය කෙනෙක් බවට පත් කරන චේතනාව ඔබ ළඟ තියෙන්න වෙනවා. නමුත් මේ දේවල් පිළිබඳව නොදැනුවත් සමාජය බොහෝ විට දරුවන් කියන්නේ සමාජයට අහම්බයක්. හිතාමතා හදන එකක් නෙවෙයි වෙන්නේ. අහම්බයක් වුණාම කවුරු වෙනවද දන්නේ නැහැ. තම තමන්ගේ කර්ම ශක්තියින්ට ගැලපෙන ආකාරයෙන්, තම තමන්ගේ නිහින ආශාවන්ට ගැලපෙන ආකාරයෙන් තමයි එතකොට ඒ සිද්ධිය සිදු වෙන්නේ. ඒ නිසා මේක ටිකක් තේරුම් ගත යුතු කාරණයක් වශයෙන් මතක තබා ගන්න පූජනීය ක්‍රියාවක් බවට. එතකොට මේකෙදි මම දකින්නේ කරුණු දෙකක්. එකක් තමයි මේක ලෙන්ගතුකමින් ආදරෙන් කරන්න පුළුවන් දෙයක්. ආදරෙන් මේ දරුවන් හදන්නට අවශ්‍ය කටයුත්ත කරන එක සහ කාමයෙන් නැත්නම් රාගයෙන් මේ කටයුත්ත කරන එක දෙකක් බව තේරුම් ගන්න. වර්තමාන සමාජයේ මේ මාතෘත්වයක්, පිතෘත්වයක් ලබා දීමේ හැකියාව එය නොලබන්නට යොදාන තියෙන්නේ. දියුණු කළ විද්‍යාව සමග ගැබ් ගැනීම වළක්වන්න, පිතෘත්වය වළක්වන්නට ඒවනේ දියුණු කරලා තිබෙන්නේ. ඒ කියන්නේ එයින් ලැබෙන ආස්වාදයක් පමණක් ලබන්නට දරුවන් නොලබන්නට නේද දියුණු කරගෙන තියෙන්නේ. මේක දීර්ඝ කාලීන වශයෙන් මම කියන්නේ නෑ හොඳ කෙනෙක් හොඳ එකක් කියලා. මතක තබා ගන්න. මොකද මේ වඩුවා විසින් ගේ හදනවා කියන කාරණේ තියෙන්නේ ගැඹුරු කරුණක්, තණ්හා විසින් කියන එක. ඔබ කියනවා නම් ඔබට ආසාවන් ඉටු කරගත්තට කමක් නැහැ දරුවන් එපා කියලා. එහෙනම් ඔබට තවත් ඉස්සරහට සංසාරේ යනකොට ස්වභාවයෙන්ම දරුවන් නැති අය බවට පත් වෙන්න සිද්ධ වෙයි. එහෙමයි මේක සකස් වෙන්නේ. දරුවන් වදයක් හෝ දරුවන් එපා කියනවා නම් එහෙනම් ස්වභාවයෙන්ම ඊට පස්සේ දරු සම්පත් අහිමි වෙවිදින් පශ්චාත්තාපයට පත් වෙන්න වෙයි දරුවා අපට නෑ නේ කියා. ඒ නිසා මානම් කියන්නේ දරුවන් ලැබීමේ හැකියාව වරදක් වශයෙන් හෝ සාපයක් වශයෙන් හෝ සලකන්න එපා. වදයක් කොට ගන්න එපා. මානසික නරක හැඟීම් නෙවෙයි හොඳ හැඟීම්. එතකොට
ඒ වගේ මේක Tamanට හැකි ආර්ථික හැකියාවට අනුව අදාළ සංඛ්‍යාව තීරණය කරන්නේ රජය නෙවෙයි. තීරණය කරන්නේ මවගේ හැකියාව, පියාගේ හැකියාව, උන්ගේ ආර්ථිකය. පවතින සමාජ රටාවට අනුව කැම්බීම් ඇඳුම් පැළඳුම් පාසල් ගමන් සකස් කරන්න පුළුවන් නම්, එහෙම නැත්නම් ඔබට පේන මට්ටමින් සැප ලබා දෙන්න පුළුවන් නම් දරුවෝ හදන්න. දුක් දෙන්න දරුවෝ හදන්නත් එපා. මේ කියන ප්‍රමිතීන් මත මේ සමාජයේ සිදු වෙන්නේ නැහැ. ඒක වෙනම කාරණයක්. මතක තබා ගන්න. නමුත් වෙන්න ඕන කාරණේ ඒ විදිහට තේරුම් ගන්න අවශ්‍ය වෙනවා. එතකොට මේ බඳු තත්ත්වයන් හිදින්නේ උසස් මානසිකත්වයේ තුල. ඒ මානසිකත්වයේ තමයි අර ඒකාග්‍ර වෙන්නේ, සසර වෙන්නේ. ඒ වගේම මම තවත් කතාවක තියෙනවා. ඒ බඳු යහපත් පුණ්‍යක්‍රියා කරමින් මිය ගිහින් ඕපපාතික උත්පත්ති ලබා හිටපු කෙනෙකුට Tamanට ඕන අම්මා තෝරගන්න පුළුවන් හැකියාව තිබුණයි කියලා. ඒ පින්වන්ත. ඒ වගේම පෞකාරකම් කරලා මේ ගියන් පසුව තෝරගන්න හම්බුනේ නැහැ. පෞකාරකම් වලට තමන් සමාජයට දීපු කරපු වැරදි වලට දනුවම් විඳින්න ගැලපෙන තැනක මව් කුසක උත්පත්ති ලැබලා දනුවම් විඳින්න සිද්ධ වුණායි කියලා. මේවා ඔප්පු කරන්න පේන සාධක නැහැ. නමුත් පුනර්භවය තහදු කරන සාක්ෂි හරි එහෙම නැත්නම් කර්මය සහ පුනර්භවය කියන වචන වල කරපු පරීක්ෂණ තුල හරි තමයි මේවා තිබෙන්නේ. එතකොට එහෙම පැති තිබෙනවා. දැන් බුදු සමයේ තමයි මේ මෞකුස ප්‍රතිසන්ද ගැනීම සම්බන්ධයෙන් බුදුරජාණන් වහන්සේගෙන් විමසපුවාම කොහොමද යැපෙන්නේ එතන කියලා මවගේ ආහාරයෙන් යැපෙනවයි කියලා පැහැදිලි කරලා තිබෙන්නේ මෞකුස තුල. ආහාරයේ මවගෙන් පෙකෙනවල මාර්ගයෙන් නම ලෝකයේ Tamanගේ. මවගේ ලෝකේ නෙමෙයි. Tamanගේ සිහින ලෝකේ. එතකොට මෙන්න මේ தত্ত্বය බුදු සමයේ මේ මහා තණ්හා සංකේ සූත්‍ර වැනි සූත්‍රවල ඇරුණාම අනිකුත් ආගමික ග්‍රන්ථවල එහෙම පැහැදිලි කරන්න බෑ. ඔවුන් තුන්වැන්නෙකුගේ පැමිණීමක් කතා කරන්නේ නැහැ. නිකම්ම මව්පියන් දරුවෝ හදනවා කියලා කතා කරන්නේ. නමුත් මව්පියන් දරුවෝ හැදුවට ඊට පස්සේ ආත්මයක් වොන්න තිනවා. ආත්මය සදාකාලික ස්වර්ගයට නිරේට යන්න කතා කරනවා. කොහෙන්ද ආත්මය එකතුනේ කියන්න දන්නේ නැහැ. මවගෙන් එකතු වුණාද තාත්තයාගෙන් එකතු වුණාද කියන එක. ඒවයි අසම්පූර්ණයි ඒ ගැන්වීම. ආත්මය නෙවෙයිනේ මේකේ පවතින්නේ. පැවැත්ම ගෙනත් දෙන්නේ ආත්ම දෘෂ්ටිය. දෘෂ්ටිය කියන්නේ පවතින සත්‍යයක් නෙමෙයි හදාගත්ත වරදක් කියන එක. ආත්ම දෘෂ්ටිය මෙහි ඇවිදින් හදාගන්න එකක්. නමුත් මේ සංසාර ගමන කියන කාරණාවේදී මේක නිමක් ඇති එකක් නෙමෙයි. මිනිස්සුන් පව් කළා ඕපපාතික වෙනවා. ගෞසුනක ආදී සත්‍ය වෙනවා. ඒවා අය වගේ දෙවිය මුස්බ්‍රහ්ම වෙනවා. එතකොට මිනිසාගේ පරිණාමය මේ අඳුරකින් ඇති වුණා කියන කතාව බුදු සමයට අනුව හරියන්නේ නැහැ. මොකද අතීත ජීවිතවල ලෝකේ සම්පූර්ණයෙන්ම සත්වයින්ගෙන් ශූන්‍ය වුණත් ආපහු ලෝකේ නිර්මාණය වෙන විට බඹලව ඉඳලා ධානා කුසල් ඉවර කරගත්ත අය මෙහාට පළවෙනි වතාවට එනවායි කියලා තියෙන්නේ. එනිසා ඒක මිනිසා වෙන් කරලා අලං හරියන්නේ නැහැ. අර තවහම් සමහරු ගන්න පරිදි මිනිසා මේ සුනකෙක් වෙනවා නෙමෙයි. මිනිසා දෙවියෙක් වෙනවා නෙමෙයි. මිනිසාගේ චේතනාව සුනක ප්‍රතිපදාවට පහත් වුණොත් චේතනාව විසින් ඊට අදාළ කයක් හදලා දෙනවා. මිනිසාගේ චේතනාව දිව්‍ය මට්ටමට උසස් වුණොත් ඊට අදාළ චේතනාව විසින් හදලා දෙනවා. ඇරුණාම කයෙන් කවුරුත් යන්නේ නැහැ. මේක සම්පූර්ණයෙන්ම සිතේ උසස් පහත් බව මත තේරුම් ගන්න. එහෙනම් අපි ඊළඟට මේ කාරණාවට යන්න ඕන ඉස්සරහට ඊළඟ කාරණාව තේරුම් ගන්න. දැන් මේ බඳු දරුවන් සම්බන්ධයෙන් අපි මෙලොවට එන විට අපි පිරිමිද දහයනද කියන්න දන්නේ නැහැ. අම්මලා දෙන්නටම සූදානම් වෙලා හිටියේ බුදු සමය තුළ මාතෘත්වයේ පීතෘත්වයේ දරුවෝ කවුරුත් දරුවෝ කියන තැනට තමයි ගැහණු පිරිමි ભેදයක් නැතුව පිළිගන්නේ. නමුත් දෑවැදි සහ තවත් කාරණා මුල් කොටගෙන මේකත් ප්‍රතික්ෂේප කරන ආගම් සහ රටවල් ලෝකේ තියෙනවා. ගැහණු ළමයි උපදින්න දෙන්නේ නැතුව මරණ, එහෙම නැත්නම් දෑවැද්ද කරදරයක් කොට සලකන. බලන්න ඒවා මගේ මානසිකත්වයන් දියුණුද කියලා. මට දැන් මතක නැහැ ඉගෙන ගත්ත විද්‍යාවිෂයන් අනුව ගත් කල ඔය එකතු වීම සකස් වන ආකාරය ගැහණු පිරිමින ආකාරයක මෙතෙන්ට අදාළත් නැහැ. ඒක මා දන්න කාරණාවලට අනුව නම් පසුගිය ජීවිතේ පිරිමි දරුවෙක් වෙලා හිටපු කෙනා මේ ජීවිතේ ගැහණු දරුවෙක් වෙලා ඉන්නවා. ඒක තමන්ගේ ඕනකමද? ඒක අර ඥානවල එකතු වීම තුන සිදුවෙන කාරණාවක්. ඒ නිසා ඒක
පැවැත්මට කොයි පැත්තෙන් ලැබුණත් ඒ දෙපැත්තෙන් එකක් ලැබෙන්නේ. එතනින් එහා පැත්තට ගත් කල මේ ස්ත්‍රී පුරුෂ භාවය කියන එක බුදු සමයේ සඳහන් දහම් කරුණු වලට වැදගත් වෙන්නේ නැහැ. මොකද පංචස්කන්ධේ පංච උපාදානස්කන්ධය අරුණාම ස්ත්‍රී පුරුෂ භාවයක් බුදුදහමේ දේශනා කරන්නේ නැහැ නේ. එතනින් එහාට පරමාර්ථ தත්වයේදී. නමුත් අපි මේ දරුවන්ගේ ලෝක නිර්මාණය කිරීමේදී දැන් ඔන්න ඊට පස්සේ ඔබට තේරෙනවා මේ ගැබ්බර කාන්තාව නැත්නම් මව ගැබ්බර සිරියාවිය. ඒක මේ සමාජයට ගෙනාවු නාට්‍යකරුවට උපහාරයක් වශයෙන් මම මේක කියන්නේ. මේ මාතෘත්වයට මව් දෙවඟන වශයෙන් සැලකූ කාලය තුළදී මාතෘත්වයට ගෞරව දක්වන නාට්‍යයක් තුළින් ගැබ්බර කාන්තාවක් සියලු උත්සවවලට එක්කන් යමින් ඇයට මුල් තැන දීපු නාට්‍යයක් 2005-2000 කාලේ මම දැකලා තියෙනවා. නම මතක් කළෙත් ගැබ්බර සිරියාවිය. මේ සංස්කෘතික ලක්ෂණය ගමේ තාමත් තියෙනවා. මේ ඊළඟට එන්න ඉන්න දරුවා අපි පිළිගන්නවා කියලා ගමේ අය කියන්නේ කොහොමද? වචනෙන් කියන්නේ නැහැ. මවක් වෙන්නට ගැබ්ගත් දවසේ ඉඳලා බිහි වෙන දවස දක්වා හැමෝම තම තමන්ගෙන් ආහාර වේලක් ගෙනත් දීලා ඈට සංග්‍රහ කිරීමෙන් අර පාවාඩ එළනවා. දැන් යහපත් මව්පියන් සඳහා බීලා ඇවිදින් බිරිඳත් එක්ක ගෝරි දාන්න බෑ. ඒ වගේම ව්‍යාපාදයේ කියන වචනේ පාවිච්චි කරලා කේන්තිය තමන් අවුස්සා ගන්නත් බෑ තාත්තා වශයෙන්, ගෙදර ඉන්න අයත් අවුස්සන්න බෑ. විශේෂයෙන් මාතෘත්වයේ ඉන්න කෙනාට ඒ බඳු පීඩාවක් දෙන්න බෑ. ඈ ප්‍රවේශම් කරලා හදන්න ඕන. ඈට හැම වෙලාවෙම තියෙන්න ඕන පුණ්‍ය චේතනා, යහපත් චේතනා. ඒකට අදාළ ක්‍රියාකාරකම් බුදු සමය තුළ නම් ඒකට ඉතින් දාන ආදී කටයුතු පරිදේශනා බෝධි පූජා කියලා කතා කරනවා. ඒවම කළ යුතුයි කියන එක නෙමෙයි එකෙන් පෙන්වන්නේ. අර චිත්ත ප්‍රසාදය උපදවන, පැහැදීම උපදවන. මා දන්නවා යම්කිසි යම් තොරතුරු මේ මව්කුස සිටියේදී යම්කිසි කාන්තාවකට නිරන්තරයෙන් අහන්න හම්ම වුණේ පිරිත්. මේ දරුවා ඉපදුනෙන් පස්සේ දරුවා නිදා ගන්න මොනවක් කරලා හරියන්නේ නැහැ, පිරිත් දාන්න ඕන. බලන්න අර දරුවාගේ කන ක්‍රියාත්මක වුණා කියන එක නෙමෙයි මම කියන්න හදන්නේ මව් කුසේදී. නමුත් මේවා බලපායමක් තියෙනවනේ අම්මා ආකාරයට. ඉතින් එහෙමනම් ලොකු වගකීමක් මේ කරන්නේ. මේක රටට, ජාතියට, අනාගත පරපුරට ආයෝජනයක් මේ කරන්නේ. කාලකන්ණි වැඩක් එහෙම නෙමෙයි. ඒ නිසා ඒක පූජනීය ක්‍රියාවක් වශයෙන් සලකන්න ඉස්සර වෙලා අම්මලා තාත්තලා සහ සමාජය පිළිගන්න පුරුදු වෙන්න. මොකද ඔය ක්‍රියාවලිය ගැබ්බර බව එහෙම අපහාසයට උපහාසයට ලක් කරන වචන මේ සමාජයේ තියෙනවා, මම ඒවා කියන්නේ නැහැ. එහෙම බලන්න එපා ඒවා දිහා. ඇයි ඔබ දරුවෙක් නෙවෙයිද? ඔබ මේ ලෝකෙට ගෙනාව ඔබේ අම්මා තාත්තා නෙවෙයිද? ඔබ කොහෙන්ද නැත්නම්? ඒ නිසා ඔබට පාවාඩ එළිය ඔබේ මව්පියන්. මතක තබා ගන්න. ඒ නිසා ඒ ක්‍රියාවලිය තව ඉස්සරහටත් අපේ පැත්තෙන් ගත්තාම බුදුසමය නම් වූ රත්තරන් සොයා ගැනීම සමාජයේ සුරක්ෂිත කිරීම සඳහා එබඳු අය ඉන්න රටක්, එබඳු දේවල් ප්‍රිය කරන මිනිසුන් සමාජයක්, එබඳු දේවල් ආරක්ෂා කරන පිරිසක් හැදෙන්න ඕන. එනිසා මේ මව්කුසක දරුවා රැඳෙන කාලය තුළ මං හිතන්නේ වෛද්‍ය විද්‍යාවේ ප්‍රයසම් කරන හැටි සෞඛ්‍යවාදී නිලධාරීන් හෝ ෆවුල් සෞඛ්‍ය සේවිකාවන් කියලා දෙනවා, මම කියලා දෙන්න ඕන නෑ. නමුත් මේ යහපත් මානසිකත්වයේ කියන කාරණාව තුළ ප්‍රත්‍යාහාර, හැසිරීම් රටාව මේ සියල්ල මේ වාසනාවන්තයා මෙලවට ගේන්න සුදුසුකම් තියෙනවා. තවත් ඉතින් ඔය ගම්බද නම් ඔය ඒ කාලවලට අහවල් දේවල් හොඳ නැහැ, ගෙවල් හදන්න හොඳ නැහැ, මොනවද එහෙම කියලා ඒවා නම් වැදගත් කාරණා නෙවෙයි. ගෙවල් හදද්දී ඉස්සර දරුවෝ බිහුනේ ගස් යට, එතකොට ওই නීති එකක්වත් තිබුණේ නැහනේ. ඒ නිසා ඒ අනවශ්‍ය විශ්වාසත් මේකට ගන්න ඕන නැහැ. ඊළඟට මේ සඳහා ඔබට මව්පියන් වශයෙන් බුදු සමයෙන් අවශ්‍ය වැටහීමක් තියෙන්න වෙනවා. කුමක්ද? ඔබ කියන්නේ ස්ත්‍රියක් පුරුෂයෙක් වශයෙන් දැක්කාට ඊට එහා පැත්තට බුදු සමය පෙන්වන්නේ කාම විතර්කය, ව්‍යාපාද විතර්කය, විහිංසා විතර්කය කියන තුනේ එකතුවක් විදිහට. මේක ඔබ භාවිතා කරන්න පුරුදු කරලා නම් තිබෙන්නේ. බිරිඳ වෙනුවෙන්, දරුවා වෙනුවෙන්, සමාජය වෙනුවෙන් ඕනෑම කටයුත්තකදී ඔබ මේක භාවිතා කරනවා.
එතකොට මෙන්න මේ භාවිතා කිරීමේදී නිවසක ජීවත් වෙනකොට බිරිඳ වෙනුවෙන් හෝ දරුවා වෙනුවෙන් හෝ මව නම් දරුවා වෙනුවෙන් හෝ මේ කාම විතර්කය කියන කාරණාව භාවිතා කරනවා නම් මේක සිදුවෙන විශාල හානියක් සිද්ධ වෙනවා. ඒ නිසා දරුවන් හදන්ට යාමේදී මා දකිනවා ඉතා විශාල ඉවසීමක්. පුරුදු කරගෙන හිතට තිබුණ කටට ආවට කටින් පිට කරන්න නරකයි. එහෙම නැත්නම් ඒක අතින් පාවිච්චි කරන්න නරකයි. මෙන්න මේ ඔබ ළඟ තිබෙන්නා වූ මේ අසංවේදී බව පොන්චි සුරතලෙකුට ප්‍රකාශ කරන්න ගියොත් යම් කාරණයකදී දරුවත් ඊට පස්සේ ඒකට ප්‍රතික්‍රියා දක්වන්න ඇතුළතින් මේකට එකතු වෙන්න ගන්නවා. ඇට්ටර වෙනවා කියලා කතා කරන්නේ. සන්න දරුවෝ නිකම්ම ඇට්ටර වෙන්නේ නැහැ. ඒ මව්පියන්ගේ නොමනා කතාබහ හැසිරීම තුළ තමයි ඒකට අදාළ ප්‍රතිචාරයට. හැම දෙයක්ම එපා එපා කියන්න ගියොත් හැම දෙයකම සැරවැර දාන්න ගියොත් එතකොට එපා කියන දේ කරන්න පුරුදු වෙනවා. සැරවැර දාන්න ගියොත් ඊට එහායින් ඒ දේ කරන්න පුරුදු වෙනවා. නිසා දරුවන් සමග ජීවත් වෙනකොට ඔබ කයෙන් වැඩිහිටියෙක් වුණාට දරුවෙක් වගේ ඉන්න පුළුවන් නම් හොඳයි. මට නම් ඉතින් ස්වභාවයෙන් පොටින්චුන් දැක්කම සිදුවෙන දෙයක් ඒක. මම යම් යම් තැන්වල දැකලත් තිබෙනවා විශේෂ තනතුරු දරන අය. ඒ කියන්නේ ඉංජිනේරු හරි වෛද්‍ය හරි මේ වගේ යම් යම් තනතුරු දරන ඒ කියන්නේ වෘත්ති වශයෙන් ගත් කල උසස් තැනක ඉන්න අය. මේ දේවල් දන්න අය. විශේෂයෙන් බෞද්ධ මනෝවිද්‍යාව හෝ මනෝවිද්‍යාව දන්න අය. Tamanගේ සිඟිත්තන් සමග ඉන්න විට ඔවුන්ගේ මට්ටමින් ඉන්නේ. ඊට එහාට ලොකු වචන හෝ හැඟීම් මොකක්වත් පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් මේ කියන දේවල් ක්‍රියාත්මක වෙනවද සමාජයේ? මුඩුක්කු ජීවිත කියලා තිබෙනවා. නැත්නම් ඒ වගේ ළඟ ළඟ ගෙවල් තියෙන ජීවිත තිබෙනවා. මේ වගේ හැන්දෑවට මිනිස්සු ඇවිදින් බීලා කෑ ගහනවා, සම්ඩු සරුවල් වෙනවා. මේ සේරමත් ඇහෙනවා නේද දරුවන්ට? බුදු සමයේ සඳහන් කරලා තිබෙන්නේ මිනිසෙකුගේ සැප ආරක්ෂාවෙන් ඕන නම් කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසා විතර්ක පාවිච්චි නොකළ යුතුයි කියලා. නමුත් පාවිච්චි කරනවා අපේ අය. දැන් මෙතන තේරුම් ගන්න ඕන කාරණේ කියන්නම් සමාජයට මම. මේ බාහිර ලෝකයේ ආශ්‍රයෙන් මේ සිතේ උපදින හැඟීම් බාහිර ලෝකේ නැහැ. ඔබ පුවත්පතක් කියවන්න. ඒකේ තියෙන අපහාසෝ උපහාස රසය තේරුම් අරගෙන අකුරු වල නෙවෙයි ඒක තියෙන්නේ ඔබේ රසවින්දන ශක්තිය. ඔබ වෙනත් භාෂාවක් කරන් භාෂාවකින් පුවත්පතක් බලන්න. මොකවත් තේරෙන්නේ නැහැ කියනවා නේද? ඒකේ ලෝභයකුත් නැහැ, දේශයකුත් නැහැ, මෝහයකුත් නැහැ, තේරෙන්නේ නැහැ කියනවා. ඔබ වෙනත් භාෂාවකින් කතා කරන හැටි අහගෙන ඉන්න. ඔබට ලෝභය උපදින්නෙත් නැහැ, දේශය උපදින්නෙත් නැහැ, hinaවි අහගෙන ඉන්නවා. මොකද ඒ වචනවල අදාළ අදහස් පරිවර්තන වෙමින් ඔබේ හැඟීම් උපදින්නේ නැහැ. ඔබ නාට්‍යයක් නරඹන්න, චිත්‍රපටයක් නරඹන්න. රිදී තිරේ හරි රූපවාහිනී තිරේ හරි තියෙන සෙවණැලි තිර ටිකක් විතරයි. නැත්නම් සෙවණැල්ලේ ප්‍රතිබිම්බ ටිකක් විතරයි. නමුත් ඒවා ආශ්‍රයෙන් ඔබ ඔබේ හිතේ හතුරා හදාගෙන, මිතුරා හදාගෙන, ඇලෙන කෙනෙක් හදාගෙන රස විඳිනවා කියලා කියන්නේ ඒකේදී රසය තියෙන්නේ ඔබ ළඟද? මෙන්න මෙහෙම ලෝකෙට ආවයන් පස්සේ තමන් හිතේ හදාගන්න ලෝකයක් රස විඳින්න පුරුදු වෙනවා කියන එක මව්පියන් තේරුම් අරන් ඉන්නවා නම් එහෙනම් මව්පියන්ට ගැළපෙන ආකාරයෙන් සිත් දරුවන්ට ගැළපෙන ආකාරයෙන් සිත් පාලනය කරගන්නව ඇරුණාම දරුවන් සිටියේදී මව්පියන්ගේ ලොකු වැඩ. එහෙම නැත්නම් දරුවන්ට නොගැළපෙන වැඩ දරුවන් ඉදිරියේ කරන්නේ නැහැ. මා දැකපු පින්තූරයක තියෙනවා මේ ඔයකට කියන්නේ චියර්ස් කියලානේ. මේ මත්පැන් වීදුරුව හුමාරු කරගන්න පින්තූරයක් දරුවොත් ඉස්සරහ තියාගෙන. දැන් ආදර්ශය හරි හොඳයිනේ. මේ කාරණේ තේරුම් ගන්න ඕන දරුවා කියලා කියන්නේ තාමත් 100ක් නම් පිරිසුදුයි කියලා මම කියන්නේ අතීතෙන් ගෙන ආපු කර්ම ශක්තියක් තිබෙන නිසා. නමුත් ඇලෙන කරුණු, ගැටෙන කරුණු, දුක් සහිත කරුණු අවමේ ඉන්න කෙනෙක්. මෙන්න මේ අවමේ හැමදාමත් අවමෙන් තියාගන්න ඇරුණාම උපරිමයටපත් නොකරන්නට වගකීතු මව්පියන් කටයුතු කරන්න වෙනවා.
ඔබම තමයි අර විසාකාවට බුදුන් වහන්සේ වදාළ පරිදි ඇලෙන කරුණු 100ක් ඇත්නම් දුක් 100ක් ඇත කියන කාරණේ ඔස්සේ ඇලීම් ගැටීම් කියන කාරණාවට දරුවන් හුරු කරලා ඔවුන්ගේ චිත්තාභ්‍යන්තරයේ විශේෂයෙන් ද්වේෂ මූලය විතර්ක ව්‍යාපාද විතර්ක මූලය එහෙමත් නැත්නම් විහිංසා විතර්ක මූලය රෝපණය කරන්නේ. ඒක සාමාන්‍යයෙන් දරුවෝ අම්මලා තාත්තලාගේ ක්‍රියාකාරකම් දිහා බලන් ඉඳලා යමක් දෙන්නේ නැතුවම අඬන්න පුරුදු වෙනවා. අඬන්නේ බොරුවට. ඊට පස්සේ අඬලා ඉල්ලන්න පුරුදු වෙනවා. එහෙම නැත්නම් තව ටිකක් එහාට ගියම සැරවැර දාලා මොනවා හරි පොළවේ ගහලා ඉල්ලන්න පුරුදු වෙනවා. නෑ. ඒ පාරේ නෙමෙයි යවන්න ඕන. අවශ්‍ය දෙයක් දෙන්න ඕන. ඔබ කලබල වුණොත් ඔබ කේන්ති ගත්තොත් ඒක දරුවට බලපානවා. දරුවගෙත් ඒක උපදින්නට. මේ නිසා ප්‍රධාන වශයෙන් තරහෙන් කාම කියන එකේ විතර්කය කියන එකේ තේරුම නම් කාම විතර්ක නැත්නම් කාම කියන තේරුම කාම අරමුණු සුබ වශයෙන් ගැනීම ඇලීම කියන අර්ථය. එහෙම නැතුව මේ ලෝකෙ දිහා බලන්න එපා කියන එක නෙවෙයි. නමුත් මේ පෘථග්ජන මට්ටමේ සමාජයක් හැදෙනකොට මේවා හැදෙනවා. මේ කාම විතර්කත් හැදෙනවා, ව්‍යාපාද විතර්කත් හැදෙනවා. නමුත් විහිංසාව විතර්කයට දුරට ගියන්නේ ළමයි ගාව ඉස්සරහට. එතකොට දරුවට කැම දීම තුළ කය වැඩෙනවා වගේ මේ හැඟීම් නැවත නැවත උපදවා ගන්නට ඉඩ සැලසුවොත් එහෙම දරුවා ඒ චිත්තාභ්‍යන්තරේ මොකද වෙන්නේ? ලෝභ මූලයෙන්, දේශ මූලයෙන්, මෝහ මූලයෙන් අපිරිසිදු වෙනවා. අන ඔබ මව්පියන් වශයෙන් ගෙදර දබර වෙනවා නම්, පරස වචන කියා ගන්නවා නම්, කෛරාටිකකම් කරනවා නම්, සමාජයේ අනිත් අය පහත් කොට සලකනවා නම් මොනවා හරි කාරණාවලදී බොරු කරනවා නම් මේ සේරමත් දරුවන්ට බලපානවා. ගහේකට උල් කරන්න ඕන නැහැ කියලා අහලා ඇතිනේ නේ. ඒ නිසා ඔබ හොඳ කෙනෙක් වෙලා ඉඳගෙන දරුවෝ හොඳ කෙනෙක් කරන්න පුළුවනි. ඔබ නරක කෙනෙක් වෙලා ඉඳලා දරුවා හොඳ කෙනෙක් කරන්න උත්සාහ කරාට හරියන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපේ රටේ මහ කකුලුව පොඩි එවුන්ට කෙලින් යන්න කියලා දෙනවා කියලානේ ගීතේ තියෙන්නේ. ලොකු වුණාම උන් ඔක්කොම ඇදේට යනවා කියලානේ කියන්නේ. ඔය තියෙන කියමන් ලස්සනට. ඒ නිසා අවවාදයට වඩා මාතෘත්වයේ පීතෘත්වයේ සියලු ආදර්ශයන් ආහාර ගැනීමේදී, කතා බහ කිරීමේදී, සම්මතතා පැවැත්වීමේදී ඔබ ළඟ තියෙන කුහකකම් ටික පෙන්නන්න එපා දරුවන්ට. දරුවෝ පාසලකට ගියාම ජාතියක් ආමක් කුලයක් නැතුව එකට ඉන්නේ. නමුත් පෞද්ගලිකව ආපහු ගෙදර ආපුවම ඕවත් තියෙනවා. අපි හැදිරෙන පරිසරය අපි එහෙම දන්නවා. නමුත් ඒකවත් නැතුව ඔය කිය එකක්වත් වැඩක් ඇති දේවල් නෙවෙයි, නැත්නම් සාරවත් දේවල් නෙවෙයි. ඔය අපිට ලැබිලා තියෙන මොකක්ද ඒකට කියන්නේ පෙළපත් නාමය කියන එක අවලංගු පරණ එකක්. අද එකක් නෙවෙයිනේ ඒක. ඕක උඩඟු වෙන්න හරි පහත් කර සලකන්න හරි එකක් නෙවෙයි. අද එහෙනම් වෙනම පෙළපත් නම හදන්න වෙනවා කරන වෘත්තීන්ට අනුව. ඒ නිසා බුදු සමයේ ආభాසය ලැබීම තුළ බුරුම රටට වුණා වගේ මේ තවදුරටත් ගිහි සමාජයේ පැවිදි සමාජයේ දෙකේම යටින් හොරෙන් අරන් යන එලිපිට නැති වුණාට මේ නැති කුල ભેදයක් එක්තරා නැති මතක තියාගන්න තියෙන එකක් නෙමෙයි. මානසික රෝගයක් ඔය. ඒ නිසා මේවා දරුවන්ට උගන්වන්න නැත්නම් හොඳයි. මනුස්සෙන් වශයෙන් සලකනවා නම්. ඒ නිසා මින් පෙර ඒවා කලේ නැත්නම් ඔබ කියන්නේ මින් පෙර හැදූ දරුවන් සඳහා මේ පිළිබඳ කල්පනා කළේ නැත්නම් ඉදිරියට දරුවන් හදන්න ඕන නම් මෙන්න මේ කාර්යභාරයේ තේරුම් අරගෙන බිහි වුණාට පස්සේ ඇඳුම් අඳන්නේ නැතුව අදාළ දරුවා ගෙන්න ගන්නට අවශ්‍ය උසස් මානසිකත්වයෙන් ඉන්න. එතකොට බුදුදහම තේරුම් ගැනීම තුළින් කෙනෙකුට මොනවද ලැබෙන උදව්? මම නම් දකිනවා සහෝදරත්වය කියන එක හරි සුන්දර දෙයක්. එක මවකින් බිහි වෙන කියන එකනේ ඔය සහෝදර කියලා කියන්නේ. එතකොට ඒකේ gedara ජීවත් වෙනකොට හැම දෙයක්ම අර එක බත ආනා දාගෙන කෑපෙර දවසේ හරි වෙරළු ගෙඩිය හරි යටකට කපාගෙන හරි කියන කාරණාවලින් පෙන්වන්නේ ඔවුන් තුළ පවතින ආ වූ සමගිය සමාදානයේ දායවන්ත බව ලෙන් ගතුකම. ඒ ඇයි තාමත් කාම විතර්ක, ව්‍යාපාද විතර්ක චිත්තාභ්‍යන්තරේ හටගෙන තිබුණාට උත්සන්න වෙලා නැති නිසා.
ඒ නිසා තේරුම් ගන්න කාම විතර්කයට වඩා ව්‍යාපාද විතර්කයේ මිනිසා ભેද බින්න කරයි. මිනිසාගේ ජීවිතය ඈත් කර සමීප සම්බන්ධතා. සහෝදරත්වයේ පළදු කරයි, විවාහ ජීවිතයේ පළදු කරයි, සමීප සම්බන්ධතා පළදු කරයි. ඒවට බේත් බාහිර සමාජයේ නැහැ. ඔබ තේරුම් ගන්න ඕන මේ කාරණාව. අන්නේ නිසා ඒ වටපිට පරිසරයත් හරියට ඇසුරු කරන අයත් හරියට ඔවුන්ගේ චර්යා රටා සියල්ල බලපානවා වාසනාවන්ත දරුවෙක් සඳහා. ඔහුට අවංක භාවයේම මව්පියන්ගේ අවංක භාවයේම ප්‍රදර්ශනය කරන්න ඕන. ඇඟෙන්ට අරින්න ඕන. එයා ස්වභාවයෙන්ම හදන්න ඕන. ශ්ලෝකේ පිළිගැනීමක්නේ හොරකම වැරදි කියන එක. ඔලෝකේ පිළිගැනීමක්නේ බොරුව වැරදි කියන එක ලෝකේ ඕනේ ආගමක් තුල. එතකොට නම් මේ වැරදි දේවල් වලට දරුවන් පොළඹවන්න නරකයි. ඔබ ඒවා කරනවා නම් ඒකෙන් පෙන්වන්නේ මේක නිවැරදි කියලා දරුවෝ හිතන බව. යම්කිසි ප්‍රශ්නයකදී තාත්තයි අම්මයි දෙන්න ද්වේෂයෙන් කතා බහ කර ගන්නවා නම් බැන ගන්නවා නම් අනතුරුව පහර දී ගන්නවා නම් ඒක විවාහ ජීවිතයේ අංගයක් කියලා දරුවෝ හිතන්න බැරි නෑ. නිසා එහෙම දෙයක් ඔබට හදාගන්න බැරි මට්ටමේ තියෙනවා නම් ඒක දරුවන්ට නොපෙනෙන්නට අවශ්‍ය විදිහට කරගන්න. ඒක දරුවන් ඉස්සරහට ගෙනියන්න එපා කවදාවත්. ඔබ වහම සාමෙන් සමගෙන ඉන්න බව පෙන්වන්න. එතකොට අන්නේ ඒ විතර්ක පාලනය කරගැනීමේ හැකියාව ලැබෙන්නේ බුදුබණ තේරුම් අරගත්තොත්. ඒ නිසා මාතෘත්වයේ පීතෘත්වයේ ලැබීමේදී පමණක් නෙමේ සහෝදරත්වය රැක ගැනීමේදීත් කල්ැතුව බුදු සමයේ සඳහන් කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසා විතර්ක පාලනයක් නැතුව ක්‍රියාත්මක කිරීම වෙනුවට ඉවසීම කොහොමද ඒවත් දරාගන්නේ කියන කාරණාවත් මම දකිනවා උදව් වෙනවා කියන එක පිළිබඳව. මෙන්න මේ විදිහට අපට මේ සමාජයේදී බුදු සමයෙන් උගන්වා තිබෙනා වූ කාර්යභාරය තුළ දරුවා යනු මාංශ ශරීරයක් විතරක් නෙවෙයි. ඊට අදාළ සිතක් පවතිනවා. තවත් ඉතින් මේකේ බලපාන කරුණක් තියෙනවා. ඔය අතීත ජීවිතේ පැත්තෙන් ගෙනාවා වූ යම් යම් බලපෑම් තියෙන්න පුළුවන්. ලොවෙන් එකෙක් එක් දෙයකට වෙයි සමත කියලා කතා කළාට දිනු කරගත්ත හැකියාවන් සහිත වෙන්නේ. එතකොට මේ හැකියාවන් සහිත ආවහම ඔබට තියෙන්න ඕන ඔබට ගිය යන්න බැරි වුණ දුරගොස් ඉංජිනේරුවෙක් සහ වෛද්‍යවරයෙක් බවට පත් කිරීම කියන්නම් වූ මේ අනවශ්‍ය චේතනාව ඔබ ළඟත් තියෙන නරකයි. දරුවන්ටත් බලපෑමක් ඇති කරන්න නරකයි. මන්දයත් පෘථග්ජනභාවය තුළ කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසා විතර්ක බලවත් කරගෙන ඉංජිනේරුවෙක්, වෛද්‍යවරයෙක්, දේශපාලනඥයෙක් කවුරු වුණත් වැඩක් නැහැ. ඊට පස්සේ ජීවිතේ විඳවන්න වෙනවා. ඒ නිසා උගතෙක් නෙවෙයි හදන්න ඕන. ගුණවත් මිනිස්සෙක් හදන්න ඕන. බුද්ධිමත් මිනිස්සෙක් හදන්න ඕන. ඔබ තේරුම් අරන් ඉන්න මේ ලෝකේ රැකියාව කියලා කියන්නේ මහ ලොකු දෙයක් නෙමෙයි. කාටවත් කැම්බිම හොයාගන්න ආදායම් මාර්ගය කියලා. ඒක පහළ මට්ටමේ ඉඳලා ඉහළ මට්ටමට අපි බෙදන් හිටියට සමහර රටවල එහෙම බෙදලත් නැහැ. ඔහු පහසුවෙන් මුදල් උපයා ගන්න පුළුවන් වෘත්තිකයෙක් වෙන්න ඕන. ඒක රස්සාව කියන්නේ බඩ විතරක ගන්න මාර්ගය කියලා තේරුම් ගන්න. ඒකම ජීවිතය කියලා ඔබ හිතන්නත් එපා, දරුවන්ට අඟවන්නත් එපා. අද බොහෝ දෙනා මේ ඔය මව්පියන් තරඟයට එදිලා ඉන්නේ. දිවා රාත්‍රී දෙකේ නිදි නැතුව දරුවොත් එක්කලා එලිලා පිටිපස්සෙන් ගිහින් මොකටද මේ උගත්තුම හදන්න. නමුත් ඔබ මේ ගාම විතර්කයෙන්, ව්‍යාපාද විතර්කයෙන් ඔද්දල් වුණ උත්සන්න වුණ දරුවෝ හදනවා නම් ඔබට අන්තිමට පශ්චාත්තාප විතරයි ඉතුරු වෙන්නේ. ඔවුන් ඔබට පස්සේ කාලෙක නොසලකාවි, නැත්නම් ඔබ දමා රට යාවි, ඔබ ගැන හොයන්නේ නැති අය බවට පත් වේවි. ඒ නිසා මව්පියන්ගේ නැති බැරිකනොත් තේරෙන දුකත් තේරෙන ඒකට හදුවනම් කණ්ඩ දීපන් කියලා සැරදාන දරුවෙක් හදන්න එපා. සමහර තාම දරුවන්ගේ නාස්තිකාර ආකල්පයක් ඒක. ඒකට වුන් වග කියන්නේ හැදුවනම් කණ්ඩ දෙන්න ඕන කියන එක. නෑ සමහර දරුවෝ අර මේ පුංචි පැටික්කන් මගදී ගහනවන සුන්දර රස කැවිලි පාරිතය යද්දී අහක බලාගෙන යනවා කියලා පෙන්වන්නේ. අතේ සල්ලි නැතිව දැනගත්තාම නෑ මට වාවන්නේ කියලා. අනිවාර්යයෙන් දරුවන් මව්පියන්ට හැමෝටම හැකියාවක් නැහැ. හැකියාවක් නැති අය අරන් දෙයි. නැති අයට ඒ අසංවේදී බව දන්න දරුවෝ කරදර කරන්නේ නැහැ. මේ විදිහට අපි මේ ගමන යනකොට ලොකු වගකීමකින් ඉන්න වෙනවා. ඒ වගේම පවතින රටාවට අනුගත වීමේදීත් මම කියලාත් තියෙනවා මාව පාසල් එක ගිය දවසේ කල්තියා ඉල්ලුම් පත්‍රයක් දැම්මද කියන්න මමවත් දන්නේ නැහැ. ගියා බාර දුන්නා ආවා.
තරඟයක් නැහැ. නමුත් මේ අනවශ්‍ය තරඟයක් බවට අධ්‍යාපනයේ පත් කිරීම තුළ මොකද වෙලා තිබෙන්නේ? ඒ සඳහාත් ඔන්න උපදින්නත් ඉස්සර වෙලා මව්පියන් බොරු කරන්න පටන් ගන්නෙ. පදිංචියක් නැත්තම් බොරු පදිංචියක් හදා ගන්නවා. බදු නැත්තම් බදු දෙන්න ක්‍රමයක් හදා ගන්නවා. ගයක් බද්දට අරන් බදු ඔප්පු හරි ගස්සා ගන්නවා. ළමයින්ටත් ඊට පස්සේ සම්මුඛ පරීක්ෂණයේදී බොරු කියන්න උගන්වනවා. මව්පියන්ගේ කාර්යභාරය මගෙන් අහන්නේ. හදන්න ඕන කවුද? දක්ෂ දරුවෙක් හදන්න ඕන. අවංක දරුවෙක් හදන්න ඕන. සංවේදී දරුවෙක් හදන්න ඕන. ස්ත්‍රීද පුරුෂද ඒක වැදගත් නෑ. මොකද දෙපැත්තම ලෝකෙට ඕනේ. ඒක දැන් ඇවිදින්නේ ඉන්නේ. මෙලොවට ඇවිදින් ඉන්නේ. දැන් මේ පිළිබඳව මනාප වෙලා හරි අමනාප වෙලා හරි යන්නේ නෑනේ. ඒ නිසා මේ ලෝකේ පවතින මේ දෙපැත්තට ලැබීම පිළිබඳව ආඩම්බර වෙන එක හරි හීනමානයටපත් වෙන එක හරි දියුණු මානසිකත්වයක් වශයෙන් මම දකින්නේ නැහැ. ඊට වඩා අපේ බෞද්ධ සංස්කෘතිය දියුණුවයි. ඔවුන් එන දරුවා බාර ගන්න හිටියේ. ඒකනේ ඇත්ත සිද්ධිය. අන්න ඒ වගේ මේ තත්ත්වයන් සමග ඊළඟට උන්ට ලබා දෙන්න වෙනවා මේ ආගමික ජීවිතය කියලා කියන්නේ මහාන වෙන එක හරි ජීවිතය අගට ගිහින් පන්සලට යන එක හරි සිල් ගන්න එක හරි නෙවෙයි කියලා. මේ දරුවන්ගේ ජීවිතේ පවතිනා වූ ප්‍රීතිදායක අවස්ථාවක් තියෙනවනේ හැම වෙලාවෙම. බලන්න නිරීක්ෂණය කරලා වුන් ඔය මොකටද හරි ඇඬුවොත් ඇරුණාම බඩගිනි වෙලා හරි මොකක් හරි කාරණාවට. එහෙම නැත්නම් පුංචි දෙයකට කේන්ති ආවොත් ඒ මොහොතේ ඒක අයින් කළා ටිකකින් අයින් වෙන ඇරුණාම උන්ව පවත්තන අය නෙවෙයි. මේ ඒවා සමග එකතු නොවීමම තමයි පුංචි දරුවන් සතුව තියෙනා ඔය ඡාමේ තිබෙන්නා වූ සංසුන් බව නැත්තම් පියකරු බව සමග ඒක සිතේ තියෙන්නේ. ඒ සිතේ තියෙනා වූ නොකිලිටි බව තමයි මූණෙන් පේන්නේ. ඒ නිසා මව්පියන් බවට පත් වුණාම මව්පියන් දරුවන්ගේ සිත් කිලිටි නොකර හදන්න ඉගෙන ගන්න ඕන. ඒක මේ සමාජයේ පෘථග්ජන මව්පියන් බොහෝ දෙනා අතින් සිදු වෙන්නේ නැති දෙයක්. මොකද ඔවුන් ඊටත් වඩා කිලුටුන සිත් ඇති අය. ඒ නිසා ඔවුන්ට පුංචි කාරණයකදී කේන්ති එනවා. කේන්ති ආපුවම එක්ක දරුවාට සැරවැර කරනවා, තරවටු කරනවා, එහෙම නැත්නම් ගහනවා. එහෙම නැත්නම් සිරිදවනවා. ඔය සමහර කාලවල දකින්න හම්බුනේ ශිෂ්‍යත්ව පෙරුණයි කියලා ගෙදරින් පන්නගත්ත කකුල් පුච්චපු අම්මලා තාත්තලා දරුවන්ගේ. සමහර කාලවලදී පේන්න තිබුණේ මේ මව නැති නිසා හරි තාත්තා දරුවට ගහලා තුවාල ගොඩක් කරලා තිබිච්ච ඒවා. එහෙම නැත්නම් කැලල් ගොඩක් තිබුණේ ඒවා. මොන හැඟීමකින්ද කරන්නේ? වෛරී හැඟීමක් නැත්නම් ද්වේෂසහගත හැඟීමක් නැත්නම් ව්‍යාපාද විතර්කේ නැත්නම් මේක කරන්න පුළුවන්. එනිසා මාතෘත්වයට පීතෘත්වයට පත්වීමේදී බුදු සමයෙන් උගන්වන කාම විතර්කයේ ව්‍යාපාද විතර්කයේ විහිංසා විතර්කයේ උපදින ආකාරය උත්සන්න වෙන ආකාරය බලවත් වෙන ආකාරය තේරුම් අරගෙන ඒක උපදින ආකාරය සහ උත්සන්න වෙන්න නොදී බලවත් වෙන්න නොවි ඒ විතර්ක තුنين ක්‍රියා නොකරන්නට පුළුවන් මවෙක් හෝ පියෙක් වෙන්න වෙනවා. ඒක දරුවන් හැදීම විතරක් නෙමෙයි සහෝදරත්වයෙන් ජීවත් වීමේදී ඒ වගේම විවාහයේදී මේ සමාජ සම්බන්ධතා පවත්වාගෙන යාමේදී විශේෂයෙන් උදව් වෙන කාරණයක්. එසා අපි පුද්ගලයෝ වශයෙන් හිතලා මේ කටයුත්ත කරන්න යනවට වඩා පුද්ගලයෙක් තමයි අපි බාහිර ලෝකෙට. පුද්ගලයා ඇතුළතින් බුදු සමය බෙදා තියෙන ආකාරයට බෙදාගෙන සිත කය වශයෙන් දෙකකට බෙදාගෙන මේ කය වචන ක්‍රියාත්මක කරන්නේ මේ මොහොතේ උපදින හැඟීමට අනුව බව තේරුම් අරගෙන හැඟීම උත්සන්න වූ අමානුෂික හැඟීමක් බවට පත් කරගන්න නැති පාලනයක් සහිත හැඟීමක් බවට ඇති පුද්ගලයන් බවට පත් වෙලා කටයුතු කරන්න ඕන කියන එක තමයි මා හොඳ ආකාරව දකින කරුණ. එතකොට මේක තනි දරුවෙකුට හදලා හරියන්නේ නැහැ. සමස්ත පරපුරට හදන්න වෙනවා. නමුත් ඊට පස්සේ අධ්‍යාපන රටාවට ආපුවමත් මොකද වෙන්නේ? මේ බෙදා හදාගෙන සංවේදීව ජීවත් වෙන අයට එතන ඉඳලාම තරඟය උගන්වනවා. පළවෙනියෙන්දම දිනන්දම උගන්වනවා. පරදින එක වැරදි, ෆේල් වෙන එක වැරදි කියලා තමයි උගන්වන්නේ. මෙන්න මේ රේස් එකට, අස්සෙව රේස් එකට දාලා තිනවා. ඊට පස්සේ අධ්‍යාපන රේස් එකට ලෑස්ති කරනවා අම්මලා තාත්තලායි ගුරුවරුයි අධ්‍යාපනඥයෝ සේරම එකතු වෙලා දරුවෝ. දැන් කැමරට විවේකයක් නැහැ. අපට වගේ ගහක්කට ඇවිදින්න සෙල්ලම් කරන්න විවේකයක් නැහැ. පොතම
පාඩම අභ්‍යාසම කොහෙම දරුවගේ සතුට. දරුවෝ කියලා කියන්නේ සතුටින් හිටපු අයනේ. ඒ නිසා ඔවුන්ගේ හිතට බරක් පටවලා මේ වද දුන්නාම ඔවුන් ඒක කරන්නේ නැහැ මම හිතන්නේ. නමුත් ඔවුන්ට අර මේ හැදෙන්න ඇරියානම් ඔවුන්ගේ සහජ දක්ෂතා හොයාගන්න හම්බුණා නම් විශේෂයෙන් මව්පියන්ටත් පුළුවන් සහජ දක්ෂතා හඳුනාගන්න. පුරළමයේ ගුරුවරුන්ටත් පුළුවන්. ඒ සහජ දක්ෂතා මුවහත් වෙන ආකාරයේ පැත්තට දියුණු කරපුවාම දක්ෂයෙක් නේද කොහෙන් ගියත්. කැමවීම හොයාගන්නට දක්ෂයෙක් බවට පත් කරන එක සම්පූර්ණ අධ්‍යාපනය කියලා අධ්‍යාපන අධ්‍යයන අද කීවට මම ඒක කියන්නේ නැහැ කවදාවත්. රටක් දියුණුව කරන එකට පාරවලුවේ ගොඩ නැගිලි හදන එක ලොකුවට ආර්ථික දියුණුව කියලා කිව්වට මම ඒක කවදාවත් කියන්නේ නැහැ. මිනිසා දියුණු වෙන්න ඕන. තිබෙන සම්පත් සූරා කන්න නැතුව ගසා කන්න නැතුව අවංක භාවයෙන් යුක්තව පවුලක් වශයෙන් රටක් වශයෙන් ජාතීන් වශයෙන් බෙදා හදා ගන්න. සමසේ භුක්ති විඳින්න දියුණු මානසිකත්වයකට දරුවෝ යන්න වෙනවා. මේ ඉඩකඩම් කියන ඒවා එන්න සීමා වෙනවා වරුණාම පළල් වෙන්නේ නැහැ. ඔබ හැදුණු වැඩන පරපුරේ ඔබට අක්කර 5ක් තිබුණා නම් 50ක් තිබුණා නම් නැත්තම් භාගයක් තිබුණා නම් තව එන්න මේක පර්ච් 5 දක්වා 10න් 5ටත් ඇවිදින් ඊට පස්සේ 5 උඩුතල තට්ටු 2 3 ගයක් තුල ජීවත් වෙන්න සිදු වෙන්නේ. ඒකට ඒත් බෙදා හදා ගන්න පුළුවන් වෙන්න වෙනවානේ. ඉතින් ලැබෙන දේ බෙදා හදා ගන්න පුළුවන් වෙන්න වෙනවා. මෙන්න මේ නිසා දරුවන්ට ඉවසීමක් ඇති දරුවන් බවට පත් කරලා මොනයම්ම කාරණයක් නිසා හෝ කලබල වෙලා අහුවුණ දෙයින් ගහන කෙනෙක් එහෙම නැත්නම් මවට පියාට වැඩිහිටියන්ට සැරදාන කෙනෙක් එහෙම ඉබේ හැදෙන්නේ නැහැ. අනිත් අයගේ හැසිරීම දැකලා තමයි හැදෙන්නේ. බවට පත් කරන්නේ නැතුව ඉන්න වෙනවා. ඒ විතරක් නෙමෙයි තව ටිකක් එහාට යනකොට අපි ඔය කියන සාධාරණ සමාජයේ මේකේ නැහැ. එහෙම නැත්නම් ඔබේ ඔය සංවේදී දරුවට ගැළපෙන ස්වභාවයක් ලෝකේ නැහැ. අන්න ඒකට ඔරොත්තු දෙන්න හදන්න වෙනවා. මතක තබා ගන්න. ලෝකේ පවතිනා වූ ලාභාලාභ සැප දුක් නිന്ദා ප්‍රශංසා කියලා ධර්මතා ටිකක් තියෙනවා. මේක එදත් තිබුණා අදත් තියෙනවා ඉදිරියටත් තියෙනවා. මේවයින් 4ක් හොඳයි 4ක් නරකයි කියලා උගන්වන්න නැතුව. මේවා ලෝකේ තියෙන දේවල්. ලෝකේ තියෙන දේවල් ගණන් ගත්තොත් තමයි දුක් තියෙන්නේ. දැන් අපි කියමු රිදීතරයක් තුළ දර්ශනයක් තිබෙනවා. මේකේ ප්‍රධානියා ඉන්නවා නැත්නම් ප්‍රධාන නළුවා නිලිය ඉන්නවා දුෂ්ටයා ඉන්නවා විකටයා ඉන්නවා එක එක සේරම සෙවණැලි විතරනේ. ඔබ මේවා එකක් කරෙහි ලොබ බඳිනවා. නිලියට හෝ නළුවට හෝ විකට මොනවට හරි. අරක දිහා බලාගෙන මොකද ඔබ කරන්නේ? ඔබේ හිතේ තියෙන හැඟීම උත්සන්න කරගෙන සතුටු වෙනව නැත්නම් කේන්ති ගන්නවා. ඔබේ හිතේ තියෙන හැඟීම උපදින්න බාහිර දේවල් උදව් වෙනවා ඇරුණාම බාහිර ලෝකේ ඔක නෑ කියන එක දරුවන්ට කියලා දෙන්න පුළුවන් වෙන්න වෙනවා කුඩා කාලෙම. එතකොට වුන් මේ ලෝකෙත් එක්කලා ගැටුම් ඇති කරගන්න යන එකක් නෑ. මොනවා සිද්ධ වුණත් ඒවා Tamanට ලාභ වුණත් උද්දාමයටපත් නොවෙන්න Tamanට අලාභයක් වුණත් නින්දාවක් වුණත් ඒක තමයි අඬන්න දොඩන්න වැළපෙන්නේ නැති වෙන්න පුරුදු වෙයි. දැනටත් මම දකිනවා යම් කාරණාවල අවුරුදු 20 18 නැත්නම් 25 දරුවෝ එමත් නැත්නම් ඔය රියැලිටි කියන තරඟවලට යන අය දිනනකොට උඩ පනිනවා පරදිනකොට අඬනවා වැළපෙනවා. අන්න ඒක දරුවන්ට හදන්න මුල ඉඳලම. ඒ ලෝකේ හැමදාමත් ඒක තිබෙනවා මේකේ දෙකක් නැහැ කියලා. උද්දාමයටපත් වෙන්න හෝ හැකිලෙන්න දෙයක් මේකේ නැහැ කියන එක. ඒ මොහොතට එන දේ ගණන් ගන්න නැතුව කම්පා නොවී ඉන්න උගන්වන්න ඕන. උපේක්ෂාව කියන එක. ඉන් එහාට බුදුදහම තේරුම් ගන්නකොට ඒකට අවතීන වෙන්න පහසුයි මේක. ඒ නිසා දරුවන්ට ආගමික අධ්‍යාපනය කියන එක පොතෙන් උගන්වන වෙනුවට ප්‍රායෝගිකව උගන්වන්න ඉගෙන ගන්න. ඔබ දැනගෙන ඉන්න වෙනවා. අපි ඉතින් පොතපත සේරම පාඩම් කරවලා ආගමික දැනුම ඇත්ත එක්ක හදන්න හදනවා. බැලුවම බුදුහාමුදුරුවෝ උපන් තැනක් දන්නවා, බුදුවන තැනක් දන්නවා, පිරිනොම් වැඩි තැනක් දන්නවා. බැලුවම සංගායනා තුන පවත්වපු ආකාරය, මහායාන හීනයාන බෙදිච්ච ආකාරයක් දන්නවා. බැලුවම ශ්‍රී මහා බෝධිය වැඩම කරපු ආකාරයක් දන්නවා. රුවන්වැලිසෑයේ ධාතු නිදානයට ආපු හාමුදුරුවෝ ගානක් දන්නවා. ධාතු නිදාන කරපු චෛත්‍ය ස්ථාන තියෙනවා ඔක්කොමත් දන්නවා. ලංකාවෙන් බුරුමෙට, බුරුමෙන් ලංකාවට, තායිලන්තයෙන් ලංකාවට බුදුදහම ගෙනාපු හැටිත් දන්නවා.
එහෙම නැත්නම් සිතක චිත්ත වීති තව ටිකක් එහාට ගිහින් අතීත භවංග භවංග චලන භවංග උප්පච්ඡේදක පංචදාවරා වජ්ජන සම්පතිට්ඨන සම්තීරණ කියන්නත් දන්නවා. හැබැයි පොතෙන් දන්නේ ඔබ ගැන මොකුත් දන්නේ නැහැ. මේ පොතෙන් පාඩම් කරන ඔක්කොම පොතෙන් දන්නවා. නමුත් Taman ගැන මොකුත් දන්නේ නැහැ. ඔන්න උතනයි මේ ගැටලුව තියෙන්නේ. ඕවා පාඩම් කරගත්තට කියලා මේ උපදින ත්‍රිවිධ විකාරක බලවත් වෙන එක නතර වෙන්නේ නැහැ. ඒ නිසා දරුවන්ට ඒ විෂය අධ්‍යාපනයෙන් ලකුණු ගන්න ඕන නම් ඒක පාඩම් කරලා තියන්න. නමුත් මේ Taman ගැන මේ ලෝකේ දුක් ගෙනත් දෙන්නේ ලෝකේ නෙවෙයි Tamanගේ උපදින හැඟීම් වලට තියෙන ආක්ෂක්තභාවය ඇලීම ගැටීම කියන කාරණාව. ඒ නිසා ඒවා උපදවන්න නැතුව ඉන්න සහ බාහිරින් එන බලපෑම් වලදී ඒවා පිළිබඳව සැලෙන්නේ නැතුව ඉන්නත් දරුවන්ට කියලා දෙන්න වෙනවා. මා දකින්නේ ආගමික ජීවිතය ආරම්භ වෙන්න ඕන අවුරුදු 10 15 ඉඳලා කියලා. ඒ කියන්නේ සිල් ගන්න ජීවිතය හරි සිවුරක් පොරවන ජීවිතය හරි කියන එක නෙමෙයි මම කියන්නේ. ඒ ලෝකෙ පිළිගන්න ආකාරයෙන්නේ. මම දකින ආගමික ජීවිතය ඔය කාම විතර්කයේ, ව්‍යාපාද විතර්කයේ, විහිංසාව විතර්කයේ හටගෙන බලවත් වෙනවා නම් ඒක ආගමික ජීවිතේ නෙවෙයි. ඒ පරිහාන ධම්මං ඕබික්කවේ දේසිසායි බුදුහාමුදුරුවෝ අදාළ ආකාරයට. ඔහු චිත්තාභ්‍යන්තරයෙන් දුකටපත් වෙමින් යන ගමනක. මේක යම් මට්ටමක් ඇති වෙනවා. නමුත් මේක ඔවුන්ට හදාගන්න පුළුවන් පස්සේ කාලෙක තේරුණාම. ඒක බලවත් කරලා දුන්නොත් ඔවුන්ටත් හදාගන්න බෑ. ඔවුන් වෙන පැත්තකට යනවා. මේ නිසා අපි මේ ලෝකෙට එන සම්පතක් ලෞකිකේම පොරාලලා ඒකේ මුදුනට යන පුද්ගලයෙක් බවට පත් කරන්න කල්පනා කරන්නේ නැතුව වාහනයක් එලෙව්වත් වාහනයක් සේදුවත් නගරය පිරිසුදු කරත් සමාජයට වගකිය යුතු කටයුත්තක් කරන මිනිසෙක් බවට පත් කරන්න. සතුට රැඳී පවතින්නේ අදාළ වෘත්තියක මෙහෙමර බලතොලින් ලැබෙන සතුටින් ඇරුණාම ඒකට ලැබෙන වැටපොතුල හරි ඒකට මිනිස්සු පිළිගන්න ආකාරය පිළිගන්න ගන්න ආකාරයෙන් ඕන බව. හැමෝම මේ ලෝකේ ජීවත් වෙන්න ඕන. හැමෝටම එක හා සමානව ලැබෙන්නේ නැහැ. Taman තෘප්තිමත් වෙන්න පුළුවන් පැත්තක් තෝරගන්න පුළුවන් වුණාට ඒකවත් මේ සමාජයේ ලැබෙන්නේ නැහැ. උදාහරණයක් වශයෙන් අපි කියමුකෝ විශ්වවිද්‍යාලයට ගිහින් කළමනාකාර උපාධිය ලැබලා ආවයි කියලා. දැන් ඉතින් වැළපෙන්නේ බැංකු කළමනාකරණයට හෝ ඒකටනේ. ඉංග්‍රීසි උගන්වන්න දැම්මට හරියන්නේ නැහැනේ. නමුත් ඒවත් එහෙම කරන්න වෙලා තිබෙනවා. අර සුදුසු මට්ටමින් ආයෝජනය විදීමට තරම්වත් ඒවැ ශේෂ්ත්‍ර පුළුල් නැහැ නැත්නම් සාධාරණ නැහැ. ඒ නිසා ඔය ඉස්සරහට යනකොට කැමති එකම හම් වෙන්නෙත් නැහැ. නමුත් කෝකෙන් හරි කරනු ලබන්නේ ජීවනෝපාය සකසා ගැනීම කියන එක අරුණාම ඊට එහා ලොකුවට හිතන්න පුරුදු ගන්න එපා ඒකට. මොන ජීවනෝපාය තුළ ජීවත් වුණත් අන්‍යෝන්‍ය සමගිය සමාදානය. මිනිසුන් සමග සමගින් වාසය කිරීම. කවුරු සමග ජීවත් වුණත් ඔවුන් සමග ප්‍රශ්න ඇති කර නොගැනීම. ඒ ප්‍රශ්න ඇති කර ගැනීම තුළ චිත්තාභ්‍යන්තරයේ බලවත් වෙන්නා වූ විතර්ක තුන නිසා මිනිසා දුකටපත් වෙනවා බුදුදහමේ උගන්වන්නේ. දුක යනු බඩේ කැක්කුම හැදෙන එක විතරක් නම් නෙවෙයි. මතක තබා ගන්න. දුක යනු බාහිර ලෝකේ තියෙන දෙයක් නෙවෙයි. ඒවා උදව්වෙන් Taman උපදවා ගන්නා වූ මානසික කාරණයක්. මෙන්න මේ වගේ දියුණු මානසිකත්වයක් ඇති පැත්තට දරුවෝ හදන්න වෙනවා. මොකද ඔය බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ සත්‍ය පැත්තට ගවේෂණ කරපු එකේ උපරිමය. නමුත් සේවස් 5ක් 6ක් 7ක 8ක 9ක ඉඳලා අපේ ගමන් මඟ කියලා කියන්නේත් විශාල චෛත්‍ය කුඩා වුණා වගේ. සොරුවන්වැලි සෑයෙන් අබේගිරියෙන් ජේතවනාරාමයෙන් විශාලත්වයෙන් අවසන් වුණා වූ චෛත්‍යයෙන් එහාට කුඩා වෙන්න ගත්තා. අනේ චෛත්‍ය කුඩා පැත්තට හැරුණා වගේ මනුසා බුදුසමයේ මේ ආධ්‍යාත්මික පැත්ත ඇතැරෙනකොට පිරිහෙන පැත්තට යන්නේ. ඒක සියවස් ගණනාවක් තිස්සේ වෙන දෙයක් මම දකින්නේ. මෙන්න මේක හරවන්න ඕන ආපහු හොඳ පැත්තට දැන් පරිණාමයේ පැත්තට. චෛත්‍ය කුඩා වෙන ගිහින් බෑ ලොකු වෙන්න හදන්න ඕන කියලා මේකෙන් පෙන්වන්නේ. නමුත් මිනිසා බාහිර පැත්තෙන් සැප හොයනවා වෙනකොට අධ්‍යාපන පැත්තෙන් අධ්‍යාත්මික පැත්තෙන් සැප හොයන පැත්තට ආපහු හරවන්න ඕන. ඒක ඒ දෙකම පරිණාමය මම දකින්නේ. සාමාන්‍යයෙන් පරිණාම කියන වචනේ තේරුමත් මට තේරෙන ආකාරයට හොයන පැත්තට යනවා කියන එකයි. එහෙනම් ඉතින් මේ මිනිස් සමාජයේ දියුණුවන වෛද්‍ය විද්‍යාවයි අනිකුත් සේරම උදව් කරන කාමයසනානම් කරන්නේ ලබන්න තියෙන නිවන කාමයේ කොහෙන් හරි උපරිම විදින එක කියලා එහෙනම් ඒ පරිණාමයේ පැත්තටයි යන්නේ.
නමුත් බුදු සමය තුළ බ්‍රහ්මචාරී දේශනා කියලා තවත් ගැඹුරු සෙවීමක්. ඔය කාමෙන් ලබන ඇති වෙන නැති වෙන සැපතට එහා ගිය කලබලන්න බැරි සෝයක් තිබෙනවා මිනිසාට පමණයි ඒක ලබන්න පුළුවන් කියන කාරණය පිළිබඳවත් ආරම්භක දැනුවත් කිරීමක්, ප්‍රමාණවත් දැනුවත් කිරීමක්, ඒ වගේම ඒ මගට බාධා නොවන ආකාරයේ චරිතයක් සකස් කිරීමත් මම දකිනවා මව්පියන්ගේ වගකීම කියලා. එතකොට ඉතින් තවත් වචනයක් දෙකක් මෙහෙමත් කියන්න ඕන. මේවට අද පවතින බාධා මම දකිනවා. මේ සුන්දර ළමාවියට ගැලපෙන්නේ සමනලිංග ජීවිත වගේ දේවල්නේ. එමත් නැත්නම් අර අවුරුදු 12ක 13ක තරුණ දියණියක් මේ පරිසර හානිය නිසා අතරමං වුණ පාත්‍ර බිත්තර ටිකක් අරන් ඇවිදින් මේ පාත්‍රය පැටව් ටික හදලා තටුත් කපන්න දෙන්නේ නැතුව පරිස්සම් කරලා උගුල් ඉගිල්ලන්නත් උගන්නලා අදාළ සීත ඍතුවේදී අදාළ තැන් වලටත් එක්ක ගිහින් ආපහු ගෙනත් ආපු කතාවක් තියෙනවා ඉංග්‍රීසියෙන්. එතකොට දරුවන්ට බලන් ඉන්න වටින වැඩක් ඒ තියෙන්නේ. නමුත් ඒවා දේවල් වෙනුවට ඔබට මේ අපේ සංස්කෘතියට ගැලපෙන්නේ නැති මේකට ආනයනය කරන්න පුරුදු වෙලා තියෙනවා ශ්‍රව්‍ය දෘශ්‍ය නැත්නම් රූපවාහිනිය හරි චිත්‍රපටි මට්ටමින් හරි අදාළ නොවන කතා. ගහගන්න, මරාගන්න, කපාගන්න, කොටාගන්න, පලිගන්න නැත්නම් ප්‍රශ්නයක් හදාන විඳවන. ඒව තමයි පෙන්වන්න තියෙන්නේ. ඔය ආසන්න රටකින් ඔය 90 මේ වනකටත් ගෙන්නනවා. මේ ගෙන්නන චිත්‍රපටි වර්ගයක් තිබෙනවා. තේමාව මොකද්ද? කුඩා කාලේ දරුවෙක් දොර මුල්ලට වෙලා ඉන්නකොට කොහේ හරි ඉන්නකොට තාත්තගේ හරි අම්මා හරි මරනවා වෙඩි තියලා. දකින්නවා මෙයා. දැක්කම මරපු කෙනා මතකයි. මුළු චිත්‍රපටියෙම තමන්ගේ අම්මා මරපු පුද්ගලයාගෙන් පලි ගන්න එක. පලි ගැනීම සාධාරණ කරලා උගන්වන්න හදන්නේ මොකද්ද ලෝකෙට? ආවේගශීලීව වැඩිහිටියන් කටයුතු කරලා සමාජයට උගන්වන්න හදන්නේ මොකද්ද? සාධාරණයි කියලානේ. පඹයක් පුච්චලා ඊට පස්සේ මිනිස්සයා පුච්චන එක සාධාරණයි කියලා තමයි ඉන් එහාට තීරණයක් ගන්නෙ. ඒ නිසා වැඩිහිටියන්ගේ මෝඩ හැසිරීම යන පැත්ත ගත්තාම තරම් හොඳ නැහැ දරුවන්ගේ ලෝකෙට. ඒ නිසා අපි තේරුම් ගන්න ඕන කාරණා තිබෙනවා. දරුවන්ගේ මනස මෙන්න මේ දරුවන්ට අදාළ දේවල් පෙන්වීමට ඇරුණාම දිනු වෙන තාක්ෂණය ඔස්සේ අපට අවුරුදු 20 30 වෙනකල් දැනගන්න බැරි වුණ දේවල් අවුරුදු 12න් 13න් 14න් ළමයින්ට දැනගන්න සහ අත්හදා බලන්න ලැබෙනවා නම් එහෙනම් කාම විතර්කයේ බලවත් වෙලා වුන් කාමුකයන් බවට පත් වෙනවා. ඇරුණාම ආධ්‍යාත්මිකයේ පැත්තට යන පිරිසක් හැදෙන්නේ නැහැ. ප්‍රතිඵල දැනටත් තියෙනවා. Facebook නැත්නම් YouTube බරහා තවන ඔය කාරණා හරහා නැති වෙච්ච ජීවිත, ඒ වගේම බිලිගත් ජීවිත, අධ්‍යාපනයේ අඩාලා වූ ජීවිත මම දකිනවා. නිසා සාමාන්‍යයෙන් මේකට උදාහරණය මෙහෙමයි කියන්න වෙන්නේ. දත් තියෙනවානේ 32ක් තියෙනවා කියලා තියෙනවානේ. 40කුත් තිබුණායි කියලා තියෙනවා තථාගතයන් වහන්සේට. 28කුත් තියෙනවා. දත් 32 උදේ දවල් හවස කෑම ගන්නවා. හපනවා. ඔය මැද්දට වෙලා දිව ඉන්නවා. එහාට මෙහාට ආහාර කලවම් කරලා දෙනවා ඇරුණාම කොතරම් දත් හැපුණත් දිව හැපෙන්නේ නැහැ. දිව දන්නවා දත් වලින් පරිස්සම් වෙන්න. මේ සමාජයට එන දරුවා දත් 32ක් මැද තියෙන දිවක් වගේ පරිස්සම් කරන්න වෙනවා අම්මලා තාත්තලාට කියලා තමයි කියන්න තියෙන්නේ. මොකද එබම ලෙන්ගතු වැඩිහිටියන්, ලෙන්ගතු ආදරණීය මව්පියන් හැමතැනම නැති නිසා. ගොදුරු කරගන්න බලන් ඉන්න සර්පයෝ වගේ මිනිස්සු සමාජයේ ඉන්න නිසා. මේකත් තේරුම් ගන්න. ඔවුනුත් එහෙම නොවෙනවා නම් මගේ දරුවා වෙනුවට අපේ දරුවා කියන සංකල්පයෙන් සමාජ දෙස බලන්න පුරුදු වෙලා හැමෝටම රැකවරණය ලබනවා නම් එහෙනම් ඊතරම් ප්‍රශ්නයක් නැහැ. නමුත් ආත්මාර්ථකාමීත්වයේ ඉස්සර වෙන්නා වූ සමාජයක ඕක පවතින්නේ නැහැ. ඒ නිසා සමස්තයම වෙනස් කරන්න වෙනවා. අර සර්වාභරණයෙන් සරසන තරුණලියකට උතුරේ සිට දකුණ දක්වා ගියත් කිසිදු ආකාරයක පැහැර ගැනීමක් හෝ අතරයක් ලක් නොවන සමාජයක් තිබුණයි කියන එකේ තේරුම මගේ වෙනුවට අපේ ඉස්මතු උනායි කියන එක. ආරක්ෂාව ඉස්මතු උනායි කියන එක. ඒ නිසා ඒකට බුදු සමයෙන් පෙන්වන ඔය ආත්මාර්ථයේ ඉස්මතු නොවීම නම් වූ මාර්ගය යන මිනිසුන් හදන එක තමයි විකල්පය වෙන්නේ. තාමත් යමින් අනිත් පැත්තට හැදෙන දරුවන්වත් මේ පැත්තට හරවන්නට මං හිතන්නේ අදාළ ක්‍රියාමාර්ගයන් මව්පියන් වශයෙන් ගන්න ඕන දරුවන්ගේ ලෝකයේදී
අධ්‍යාපනඥයින් වශයෙන් අධ්‍යාපන ලෝකයේදී මේ විතර්ක බලවත් කරන්න නැති වෙන්න අධ්‍යාපන රටාව සකස් කරන්න වෙනවා. ආචාර්ය ගුරු මණ්ඩල හෝ තව කවුරු හෝ මෙහෙවන අයත් හැමෝම මේ පොරකු කුල්ලු හදන්න නැති වෙන්න. පොරකු කුල්ලුගේ වැඩේම කොටා ගන්න එකනේ මැරෙන කල්ම. අධ්‍යාපනය තුළ හදන්නේ පොරකු කුල්ලු නම් ඒ කියන්නේ කොටාන මැරෙන්න අය නම් ඒ වැඩක් නැහැ. තක තියාගන්න. මිනිසුන් හදන්න වෙනවා. සුහදත්වය ඇති කරන. ජයග්‍රහණයේදී අත දෙන්න පුළුවන්. පරාජයේදී අඬන්න නැතුව ඉන්න පුළුවන්. ජය පරාජය දෙකේම වෙනසක් නැහැ කියලා තේරුම් ගන්න පුළුවන්. මේ දෙකම සමාජයේ ජීවත් වෙනකොට පවතිනවා කියන එක තේරුම් ගන්න පුළුවන්. අධ්‍යාත්මිකයේ ඇවිස්සෙන්නේ නැති. බාහිර කාරණා නිසා අධ්‍යාත්මිකයේ නොසන්සුන් නොවන හිතක් ඇති දරුවන්. එහාට ගෙනියන්න පුළුවන් නම් ඔවුන්ට නිවන ළඟයි කියන්න වෙනවා. ඒ ගමනත් එහාට ලේසි. මෙන්න මෙවදු කාරණා පිළිබඳ වැඩියෙන් සැලකිලිමත් වෙලා. Taman සතු වගකීම තේරුම් අරගෙන. මාතෘත්වයක් පීතෘත්වයක් දෙනවා නම් ඒක වගකීමෙන් දෙන්න ඕන කාරණයක් බව තේරුම් අරගන්න. අවශ්‍ය නැත්නම් ගැටලුවකුත් නැහැ. මාතෘත්වයට පීතෘත්වයට පත් උනායි කියලා තමන්ගේ දුකින් මිදීමට කිසිදු බාධාවක් එහෙම තියෙනවා කියලා හිතන්නත් එපා. මන්දයක් 3 වයසෙන් 1 වයසකදී ආපහු යන්න ඕන කියලා තියෙන්නේ. ඒ 3 වයසෙන් 1 වයසකදී තේරුම් ගත්තොත් හදා ගන්න පුළුවන් නිසා. එතකොට වැරදිලා යනවා කෙනෙකුට ධර්මයේ හම්බ නොවන තාක්කල්. නමුත් හැදුණු කොටස සිද්ධාර්ථ කුමාරයාට 29න් පස්සේ හදා ගන්න පුළුවන් වුණා. අපිටත් තේරෙනවා අපි නව යවුනේ යම් තාරුණ්‍යයේ යම් මට්ටමකට එනකොට වැරදි නොකලට ලෝභ දේශ මොහයන් බලවත් කරන් හිටපු අය යම් මට්ටමකට. නමුත් ආපහු යන පාර හම්බ වුණාම ජීවිතේ ඉතා ඉක්මනින් විඳවන තැන වෙනකොට විඳින්න පුළුවන් වෙනවා. නිසා අවුරුදු 20 30 වෙනකොට ජීවිතේ විඳින්න පුළුවන් බවට පත් කරන්න පුළුවන් දරුවෝ හදන්න පුළුවන් නම් අන්න ඒක තමයි මම දකින්නේ ලබාගත් ජීවිතයේ උපරිම ප්‍රයෝජන ගන්න පුළුවන් මාර්ගයට දරුවන් මෙහෙවීම කියන කාරණා. මේක තුල තවත් කියවෙන්න නොකියුණු කාරණා තියෙන්න පුළුවනි. මොකද මම මේක කටපාඩම් කරලා සකස් කරගත්ත ධර්ම දේශනාවක් වශයෙන් නොවේයි කලේ. මේක මෙතනින් එහා පැත්තට මම ටිකක් මතක් කළා. මුලින් අගින් ටිකක් මතක් කළා අධ්‍යාත්මික පැත්තට නැඹුරු වෙන්න ඕන ආකාරය. ඒ පිළිබඳ විස්තර ඉදිරි දේශනාවලදී කෙරේවි. එබැවින් අපි සතු වගකීම තේරුම් අරගෙන කටයුතු කරන්න ඔබට ශක්තියක් ධෛර්යයක් ලැබේවායි කියන ප්‍රාර්ථනාව කරමින් මේ දේශනාව මම මෙසේ අවසන් කරනු ලබනවා. දායකත්වය. මෙම උතුම් ධර්ම දේශනය සඳහා සදහි දායකත්වය දරනු ලබන්නේ රදික යොමාල් මහතා සහ ඔවිනි ගයාත්මා මහත්මිය විසිනි. අරමුණ තෙනුක පසඳුල් හීන් පැල්ලගේ ආදරණීය පුතුණුවන්ගේ දෙවර්ෂ වසර 2 සපිරෙන ජන්මදිනයේ නිමිත්තෙන් මෙම උතුම් ධර්ම දේශනාමය පුණ්‍ය කුසලයේ සිදු කරනු ලැබේ. ධර්මදේශනයෙන් ජනිත වන්නා වූ කුසලයේ ආනුභාවයෙන් පුතුන්ට නිදුක් නිරෝගී දීර්ඝායුෂ ලැබේවා සමග යහපත් ගමන් මගක් විවර වේවා. දරුවාට වගේම මව්පියන්ටත් සමාජයටත් මේක තියෙන්නේ උතුම් වූ ධර්මාවබෝධය පිණිස හේතු වේවා කියන එක. ලබාගත් ජීවිතයේ මිනිසත්කම වටහාගෙන අනුගමනීය ප්‍රතිපදාවක් තුළ උතුම් මිනිසුන් බවට පත්වීමට මෙම කරුණ පැහැදිලි කිරීම මෙම යුවලටත් මේ දරු සිඟිත්තාටත් ඔබ හැමටත් හේතු වේවා යන්න මගේ ප්‍රාර්ථනයයි. සබ්බීතියෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ බව හැම දිනාටම තෙරුවන් සරණයි. රාගක්ඛයෝ නිබ්බානං